right එතකොට ඔයා මේ IC market broker හදාගන්න යද්දී ඔයාලට කෙලින්ම browser එක පාවිච්චි කරලා මේ IC market website එකට log වෙලත් පුළුවන්. එතකොට ඔයා පාවිච්චි කරන browser එකට ගිහිල්ලා IC market කියලා type කරන්න. එතකොට ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් IC market කියන site එක ඔයාලට පෙන්නනවා. ඉතින් මම මේ site එක ඇතුළට යනවා. එතකොට ගියාට පස්සේ අපිට මේ sign up කියලා එකක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ account එක create කරන්න පටන් ගන්න. ඉතින් මේ website එකෙන් යනවට වඩා ලේසි ක්‍රමයක් තමයි මේ IC market broker හදලා තියෙන app එක. ඉතින් මේ app එකට ඔයාලට යන්න පුළුවන්. ඔයා iPhone එකක් පාවිච්චි කරනවා නම් App Store, එතකොට Android phone එකක් පාවිච්චි කරනවා නම් Play Store වගේ App Store එකකින් ඔයාලට මේ IC market කියන app එක download කරගන්න පුළුවන්. එතකොට මම යනවා App Store එකට ගිහිල්ලා search කරනවා IC market කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන IC market කියලා ගොඩක් apps තියෙනවා. එතකොට මෙතන තියෙනවා IC markets finance කියන app එක. එතකොට මෙන්න මේක ඔයා install කරගන්න. මම දැනටත් already install කරගෙන තියෙන්නේ. ඉතින් මම මෙතනින් open කරගන්නම් මගේ app එක. right එතකොට ඔයාලට ගියපුවහම මෙන්න මේ විදිහේ interface එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් ඔයා මුලින්ම account එක හදාගන්න නිසා start trading කියන එක දෙන්න. right එතකොට ඔයා මෙන්න මේ විදිහේ interface එකකට එනවා. ඔයාගේ live account එක. ඒ කියන්නේ අපි trade කරන account එක open කරගන්න ඕන details ටික දෙන්න. ඉතින් මුලින්ම තියෙනවා අපේ personal details ටික fill කරන්න. එතකොට මුලින්ම country එක select කරන්න තියෙනවා. ඔයා ඉන්න country එක ඔයා select කරන්න. එතකොට ඔයා පිටරට ඉන්න කෙනෙක් නම් ඔයාට අදාළ රට select කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ first name එක දෙන්න තියෙනවා. මම මෙතනදී මගේ නම දෙන්න. එතකොට මෙතනදී ඔයා නම ඇතුළත් කරද්දී අනිවාර්යයෙන්ම ඔයාගේ ID card එකේ තියෙන නම ඇතුළත් කරන්න ඕන. ඊට පස්සේ අපිට last name එක දෙන්න පුළුවන් මෙන්න මෙතන. right ඊට පස්සේ ඔයා මේ IC market කියන broker account එක හදන email එක දෙන්න. ඉතින් ඔයා මෙතනදී email එකක් දෙනවා නම් අලුත්ම email එකක් පාවිච්චි කරන්න ඔය social media වලට ඒ වගේ දේවල් වලට connect කරලා නැති email එකක්. හොඳම දේ තමයි අලුත් email එකක් හදාගෙන පාවිච්චි කරන එක. නැත්නම් ඔයාගේ Binance account එකක් ඔය තියෙනවා නම් Binance account එකේ email එක දුන්නත් ප්‍රශ්නයක් නැහැ. මමත් personally මගේ Binance account එකේ email එක තමයි දාලා තියෙන්නේ. right එහෙනම් මම මේ විදිහට මගේ email එක මෙතනින් දාගන්න. right ඊට පස්සේ පුළුවන් ඔයාට ඔයාගේ mobile number එක මෙතන ඇතුළත් කරන්න. right ඊට පස්සේ මම මෙතනදී මම details ටික fill කරා සම්පූර්ණයෙන්ම. ඊපස්සේ මේ next කියන button එක click කරන්න. right එතකොට මෙන්න මේ විදිහේ interface එකට ඔයා එනවා. ඊට පස්සේ ඔයාගේ account type එක තෝරන්න තියෙනවා. කියන්නේ මේකත් අර bank account එකක් open කරනවා වගේ තමයි. ඔයා individual trader කෙනෙක් නම් ඔයාට individual කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන දාන්න තියෙනවා ඔයාගේ උපන් දිනේ. right මම මෙතනින් දාගන්න. ඊට පස්සේ මාසය ඇතුළත් කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයා ඉපදුණු වර්ෂය ඇතුළත් කරන්න. right ඊට පස්සේ මෙතනින් හම්බෙනවාට ඔයාගේ ඇඩ්‍රස් එක ඇතුළත් කරන්න. එතකොට ඔයාගේ ඇඩ්‍රස් එක මෙතනින් type කරන්න. right එතකොට ඔයා ඇඩ්‍රස් එක ඇතුළත් කරද්දී ඔයාට මේ විදිහේ ඇඩ්‍රස් කිහිපයක් එනවා. එතකොට ඔයාට අදාළ ඇඩ්‍රස් එක මෙතනින් select කරන්න. right එතකොට මෙතනදී ඔයා ID card number එකේ තියෙන ඇඩ්‍රස් එකම දානවා නම් හොඳයි. මොකද ID card එකෙන් අපිට verification එකක් කරන්න වෙනවා. පහසුවෙන්ම අපිට verification එක pass කරගන්න පුළුවන්. right ඊට පස්සේ මම මෙතනදී මගේ postal code එක ඇතුළත් කරනවා. ඉතින් ඔයාගේ ඇඩ්‍රස් එකට අදාළ postal code එක ඔයා දන්නේ නැත්නම් ඔයාට පුළුවන් Google එකෙන් ඔයා ගන්න. දැන් මම ගන්නවා මෙතනදී කනදෙනියාවල කියන postal code එක. එතකොට ඔයාගේ ළඟම ඒ කියන්නේ ඔයාට ලියුම් එන ඔයාට මොන හරි documents එන තැපැල් කන්තෝරුවට අදාළ postal code එක මෙන්න මේ විදිහට ගන්න පුළුවන් මෙතනින් ගිහිල්ලා. right මෙන්න මේ විදිහට postal code එක මට ගන්න පුළුවන්. right මම මේක මෙතනදී දාගෙන මෙන්න මෙතන තියෙන I was referred by a introducing broker කියන එක ටික් කරොත් ඔයාට referral ID එකක් add කරන්න එනවා. ඒ කියන්නේ ඔයාට වෙන කෙනෙක් මේ broker introduce කරලා දෙනවා නම් referral ID එකක් දාන්න. නැත්තම් මේක ටික් එක නොදා next කියන එක දෙන්න. right ඊට පස්සේ එනවා ඔයාට මේ broker එකෙන් ඔයා trade කරද්දී ඔයා පාවිච්චි කරන trading platform එක මොකක්ද කියන එක අහනවා.
ඉතින් ඔයාට මෙතනදී MetaTrader 5 MetaTrader 4 C-Trader කියන platform තුන දීලා දෙනවා. සාමාන්‍යයෙන් අපි trade කරන්නේ MetaTrader 5. ඉතින් මම මේ MetaTrader 5 කියන එක දෙනවා. ඊට පස්සේ ගියපුවාම ඔයාට account type එකක් අහනවා. standard account එකද pro spread account එකද කියලා. එතකොට ඔයාට සාමාන්‍යයෙන් ඩොලර් 200ට වඩා වැඩිපුර කැපිටල් එකක් මේකට දානවා නම් ඔයා ස්ටෑන්ඩඩ් account එකක් සිලෙක්ට් කරන්න. ඔයා 200ට අඩුවෙන් සාමාන්‍ය ඩොලර් 10 20 30 50 ඔය විදිහේ පොඩි ඩොලර්ස් ප්‍රමාණයක් දානවා නම් රෝ ස්ප්‍රෙඩ් කියන account එක සිලෙක්ට් කරන්න. එතකොට මේ ස්ටෑන්ඩඩ් account එක සහ රෝ ස්ප්‍රෙඩ් account එක ගැන මම පොඩ්ඩක් කතා කරොත් ස්ටෑන්ඩඩ් account එක ගත්තාම සාමාන්‍යයෙන් ගත්තොත් මේ බ්‍රෝකර්ස් ලගේ අය කරන charges තියෙනවනේ. එතකොට අපි ට්‍රේඩ් කරද්දී සාමාන්‍යයෙන් ස්ප්‍රෙඩ් කියලා දෙයක් තියෙනවා. එතකොට ස්ප්‍රෙඩ් එක ගත්තාම ස්ප්‍රෙඩ් කියලා කියන්නේ මම අපෙන් ගන්න කමිෂන් එක වගේ එකක් තමයි. සාමාන්‍යයෙන් ඔයා ට්‍රේඩ් කරලා තියෙන කෙනෙක් නම් දැකලා ඇති. ඔයා ට්‍රේඩ් එකකට එන්ටර් වෙද්දී ඔයාගේ ට්‍රේඩ් එක එන්ටර් වුණ තැනින් නෙවෙයි ට්‍රේඩ් එක වෙන්නේ. පොඩ්ඩක් එහා මෙහා වෙලා තමයි වැටෙන්නේ. අන්න ඒක තමයි සරලම ස්ප්‍රෙඩ් එක කියලා කියන්නේ. එතකොට සාමාන්‍යයෙන් ගත්තොත් මේ IC මාකට් කියන බ්‍රෝකර්ව තෝරගන්න තවත් හේතුවක් තමයි මේ ස්ප්‍රෙඩ් එක අඩුයි. කියන්නේ අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙද්දී ඒ ට්‍රේඩ් එකට එන්ටර් වෙන තැනින්ම අපේ ට්‍රේඩ් එක වැටෙනවා. සාමාන්‍යයෙන් පොඩි පිප්ස් ගානක් තමයි වෙනස් වෙන්නේ. එතකොට මම මෙතනදී MT5 කියන MetaTrader 5 කියන platform එක තෝරගත්තා. ඊට පස්සේ මම pro spread කියන account එක තෝරගන්න. ඊට පස්සේ ඔයාට තෝරන්න තියෙනවා ඔයාගේ බේස් කරන්සි මොකක්ද? ඒ කියන්නේ ඔයා ට්‍රේඩ් කරන කරන්සි එක මොකක්ද කියලා. කියන්නේ ඔයා ඩිපොසිට් කරන කරන්සි එක මොකක්ද කියලා මම මෙතනදී USD කියන එක සිලෙක්ට් කරලා next දෙනවා. ඊට පස්සේ ඔයාගේ details ටික මෙන්න මේ විදිහට ඔයාට පෙන්නනවා. මේ details ටික හරිනම් ඔයාට next කියන එක දෙන්න පුළුවන්. right. ඊට පස්සේ ගියපුවහම මෙතනදී security question and answers ටිකක් තියෙනවා. right. සාමාන්‍යයෙන් මේක අපිට අවශ්‍ය වෙන්නේ තමන්ගේ account එක නැති වුණොත් එහෙම අපිට account එක ලේසියෙන්ම ගන්න පුළුවන් මේ security questions and answers වලින්. මම මේකේ what was your first pet name කියන එක දෙනවා. මම මෙතන මගේ පළවෙනි සුරතලාගේ pet name එක දානවා. right. ඊට පස්සේ මම පහලට ගිහිල්ලා ඊට පස්සේ මෙයාලගේ ඇග්‍රීමන්ට් එකක් තියෙනවා. එතකොට ඒක පොඩ්ඩක් කියවලා බලන්න. කියවලා බලලා මෙතන accept දීලා submit දෙන්න. right. ඔන්න ඔය විදිහට application request එක submit වෙනවා. ඒ කියන්නේ ඔයාගේ IC market account එක open කරන්න අදාළ application එක මෙන්න මේ විදිහට submit වෙනවා. right. ඊට පස්සේ ඔයාට Gmail එකට ගිහින් බලන්න පුළුවන් ඔයාගේ ඔයාට mail එකක් ඇවිල්ලා ඇති. මෙන්න මේ විදිහට මේල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට login details ඒගොල්ලෝ වෙලා තියෙනවා. අපේ account එක හදාගත්තට පස්සේ අපේ account එකේ security එක වැඩි කරන්න මේගොල්ලෝ verification එකක් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකට ඔයාට ලෑස්ති කරගන්න documents ටිකක් තියෙනවා. ඔයාට පුළුවන් එතනදී national identity card එක හෝ passport එක හෝ driving license එකේ දෙපැත්තෙම photos දෙකක් ලෑස්ති කරගන්න මේ වෙරිෆිකේෂන් එක කරන්න. ඊට අමතරව ඔයාගේ ID වෙරිෆිකේෂන් එකට පස්සේ ඔයාට එනවා මෙන්න මේ විදිහේ proof of residence. ඒ කියන්නේ ඔයාගේ address verification එකක් කරන්නත් වෙනවා. ඉතින් මේකට ඔයාට phone bill එකක් හෝ bank statement එකක් හෝ internet bill එකක්. ඒ කියන්නේ ඔයාගේ නමට එන ඔයාට මුලින් address එකක් දුන්නා. අන්නේ address එකට ඔයාගේ නමට එන phone bill එකක් හෝ current bill එකක් හෝ නැත්නම් bank statement එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ අදාළ documents ටික හදාගෙන ඔයා verification process එකට යන්න. right. ඊට පස්සේ ඔයාට මෙතනින් ගියාට පස්සේ මේ secure client area කියලා link එකක් ඔයාට දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ link එකෙන් ඔයාට ගිහිල්ලා ඔයාගේ එක අදාළ password එක ඔයාට දාගන්න පුළුවන්. right. මම මෙතනදී මගේ password එක දාගන්න. අලුත් password එක. ඉතින් මේ password එක දාගනිද්දි characters 8කට වඩා එන්න ඕන, capital letter එකක් තියෙන්න ඕන, simple letters තියෙන්න ඕන සහ numbers ටිකක් දාන්න. character 8කට වඩා වැඩි වෙන්න ඕන මේ ඔක්කොම ටික. right. ඊට පස්සේ මම මෙතනදී confirm password දෙනවා. ඒ කියන්නේ නැවත අර මම type කරපු password එක මෙතන දානවා. ඊට පස්සේ මෙතනින් continue දුන්නාට පස්සේ මගේ password එක මගේ account එකේ login වැඩ කටයුතු ඉවරයි. ඊට පස්සේ ඔයාලට මෙතන login කියන එකට ගිහිල්ලා ඔයාගේ account එකට log වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ගිහිල්ලා ඔයා අර දීපු email එක සහ password එක දෙන්න. right. ඊට පස්සේ මෙතන login කියන button එක දෙන්න පුළුවන්.
ලොගින් කියන බටන් එක දුන්නට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට ඔයා එනවා. right. ඊට පස්සේ මෙතන additional information ටිකක් fill කරන්න තියෙනවා. මේ ටික බලලා fill කරන්න මුලින්ම අහනවා employment state එක. ඒ කියන්නේ දැනට job එකක් කරන කෙනෙක්ද, student කෙනෙක්ද, self employed කෙනෙක්ද, ඔයාට අදාළ එක එතනදී දෙන්න. ඊට පස්සේ ඔයාගෙන් අහනවා investment amount එක. සාමාන්‍යයෙන් ඩොලර් 20000ක් 30000ක් අපි ඉන්වෙස්ට් කරන්න. ඒක නිසා මේ පළවෙනි එක දෙන්න. ඊට පස්සේ කියපුවහම ඔයාගේ ට්‍රාන්සැක්ෂන් වල ස්වභාවය අහනවා. ඊට පස්සේ ඔයාලට දෙන්න පුළුවන් මෙතනින් මම දෙන්න risk management කියලා. ඔයාගේ annual income එක අහනවා. මම 0.50 අතර කියන එක දෙන්න. ඔයාගේ estimate net worth එක අහනවා. ඉතින් ඔයාලට මෙතනදී ඔයාගේ estimate net worth එක දෙන්න. ඊට පස්සේ next කියන එක click කරාට පස්සේ මෙතනින් තවත් ප්‍රශ්න ටිකක් අහනවා. ඔයා ට්‍රේඩින් එක්ස්පීරියන්ස් එක කොහොමද දානවා මම දෙන්නම්. මෙතන සාමාන්‍ය බිගිනර්ස්ලා ඉන්නේ මම බිගිනර් කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙන ටික කියවලා බලලා ඔයාට අදාළ එක දෙන්න. ඊට පස්සේ මෙතන සබ්මිට් කියන එක ක්ලික් කරන්න. right. ඊට පස්සේ නම් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට right. ඊට පස්සේ මෙතන මුලින්ම එනවාගේ ID වෙරිෆිකේෂන් එක කරන්න. මම මේක එතෙන් යන්න. ඊට පස්සේ ඔයාට මෙතනදී ID වෙරිෆිකේෂන් එක කරන්න තමා තියෙන්නේ. right. මම මෙතනදී මගේ ෆොටෝ එකක් ඇඩ් කරන්න. right. ඊට පස්සේ අප්ලෝඩ් කියන එක දෙන්න. right. මම මෙතන මගේ ID එකේ ෆොටෝස් දෙකක් මම කිව්වා අරන් තියාගන්න කියලා. ඉස්සරහයි පිටපස්සයි ෆොටෝස් දෙක ඒ දෙක සිලෙක්ට් කරලා අප්ලෝඩ් කරන්න. right. ඊට පස්සේ මෙතන අප්ලෝඩ් කියන බටන් එක දෙන්න. ඊට පස්සේ ගියාම ඔයාගේ proof of residence අප්ලෝඩ් කරන්න තියෙනවා. මෙතනදී ඔයාගේ රෙසිඩන්ස් එකට අදාළයි. කියන්නේ ඔයාගේ ඇඩ්‍රස් එක තියෙනවා. ඔයාගේ ලයිට් ඔයාගේ නමට එන ඔයාගේ ඇඩ්‍රස් එකට එන ලයිට් බිලක් හෝ කරන්ට් බිලක් හෝ නැත්නම් බැංකින් ස්ටේට්මන්ට් එකක් මෙතන ඇඩ් කරන්න පුළුවන්. එතකොට මම නම් සාමාන්‍යයෙන් බැංකින් ස්ටේට්මන්ට් එක තමයි රෙකමන්ඩ් කරන්නේ. මොකද හේතුව ඉතින් අපිට පැහැදිලිව දීලා තියෙනවා අපේ ඇඩ්‍රස් එක. ඒ ඔයාගේ බැංකින් ස්ටේට්මන්ට් එක ලෑස්ති කරගන්න. බැංකින් ස්ටේට්මන්ට් එක නැත්නම් ඔයාගේ SLT බිල් එකක් හෝ මොකක් හරි ඉන්ටර්නෙට් බිල් එකක් හෝ ඒ වගේ දේවල් පාවිච්චි කරන්න. ඊට පස්සේ මෙතන අප්ලෝඩ් කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ account එක success වෙනවා. එතකොට මෙතනදී ඔයාලට දීලා fund your account කියලා. right. ඔයා ඒ කියන්නේ ඔයාගේ account එක successfully create වෙලා තියෙන්නේ. ඔයා දැන් තමයි verification එක කරේ. ඊට පස්සේ මෙතන fund your account කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ account එකට fund transfer කරගන්න. right. එතකොට ඔයාගේ verification process එක pass වෙනකම් මේ fund transfer කරගන්න එපා. මොකද හේතුව ඔයාගේ account එක සම්පූර්ණයෙන්ම තාම create වෙලා නැහැ. ඔයාගේ verification එක සම්පූර්ණ වුණාට පස්සේ ඔයාගේ fund එක IC market account එකට deposit කරගන්න. right. ඔන්න ඔය විදිහට අපිට සාර්ථකව අපේ IC market account එක create කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකට fund එක දාගන්න එක. ඉතින් IC market account එකට fund එක add කරගන්න නම් අපිට අනිවාර්යයෙන්ම Skrill account එකක් හරහා තමයි add කරන්න වෙන්නේ. අපේ Skrill account එක හරියට කොහොමද හදාගන්නේ සහ අපේ හදාගත් IC market account එකේ live account එකක් අපේ trading platform එක ඇතුළට දාගන්නේ කොහොමද කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු.